සීල සමාධි ප්‍රඥා කියන ත්‍රිශික්ෂාව සම්පූර්ණ කරගෙන නිවන් දකින්න ඕන සත්වයෝ බුදුරජාණන් වහන්සේ කියපු එක පැත්තකට දාලා විද්‍යාඥයෙක් කියපු එක අහලා මොකද වෙන්නේ? ෆාම් බිත්තරේ කෑවට කමක් නෑ කියලා කනවා. එහෙමනේ වෙලා තියෙන්නේ. එහෙම නේද කෑවේ? ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ කියපු එක නෙමෙයි පිළිගන්නේ. කවුරු කියන එකද පිළිගන්නේ? විද්‍යාඥයෙක් කියපු එකයි පිළිගන්නේ. මං අහන පොඩි ප්‍රශ්නයක්. හරිද? උපාසකම්මලට පුළුවන් ද බිත්තර කට්ටක් අරගෙන ඒ විදිහේ බිත්තර කට්ටේ ඇතුලේ තියෙන සිවියත් අරගෙන ඔය සිවියට හරිද? ප්‍රෝටීන ටිකක් දාලා, එහෙම නැත්නම් මස් ටිකක් දාලා, කටුවෙන් ආයේ පොඩ්ඩක් අපි හිතමු සුපර් ග්ලූ හරි දාලා අලවලා නරක් වෙන්නේ නැතුව තියන්න පුළුවන්ද? බෑ. ඇයි නරක් වුනේ? ඇයි නරක් වුනේ? ඇයි එහෙනම් බිත්තරේ නරක් නොවී තිබ්බේ? විඥානයෙහි බැසගෙන තිබුණා. අන්න දැන් ඕවෙන් ඔප්පු කරගන්න. දැන් ඕවා ඔප්පු කරගන්න විදි කියලා දෙන්නේ නෑ. එතකොට තමයි ඉතින් හිතනවා මොකද්ද ෆාම් බිත්තරේ ජීවයක් නැතුව ඇති. ෆාම් බිත්තරේ ජීවයක් නැත්නම් ෆාම් බිත්තරේ කුණු.